දැන් ඔයාට තේරුණා නේද ටික ටික ඔයාට පුළුවන් මේකට එන්න කියලා. ලොකුවට අමාරුයි කියලා හිතන් හිටපු දෙයක් දැන් ඔයාට ඔන්න තේරෙන්න ගන්නවා. අඩේ මේක ලේසියිනේ හිතුවට වැඩියනේ. දැන් සම්පූර්ණයෙන්ම මගෙත් එක සැරයක් වාදනය කරමු. ඔයා හිතනවද ඔයාට පියානෝ ක්‍රමයට වාදනය කරන්නට බැහැ කියලා? ගොඩක් අය හිතනවා මේ පියානෝ ක්‍රමයට වාදනය කරන එක හරි අමාරු වැඩක් කියලා. මම අද සූදානම් වෙන්නේ ඒ සිතුවිල්ල සම්පූර්ණයෙන්ම බොරු කියලා ඔයාට ඔප්පු කරන්නයි. මේ වෙලාව තුල මම ඔයාලට පොරොන්දු වෙනවා අනිවාර්යෙන්ම ඔයා පියානෝ ක්‍රමයට වාදනය කරන එක අද ඔයා ස්ටාර්ට් කරනවා. අද මූලික අඩිතාලම අනිවාර්යෙන්ම වදා ගන්නවා. ඔයාට සරල සින්දුවක් මේ ලෙසන් එක ඉවර වෙනකොට අනිවාර්යෙන්ම පියානෝ පැටර්න් එකක් වාදනය කරන ගමන්ම වයන්නට පුරුදු කරනවාමයි. එක චැලෙන්ජ් එකක්. රෙඩි ද චැලෙන්ජ් එකට? රයිට්. මම දන්නවා ඔයාත් රෙඩි කියලා. ලෙසන් එක ඉවර වෙනකන් එක දිගට මගෙත් එක්කම ප්‍රැක්ටිස් කරගෙන යන්න තියෙන්නේ. මං කියන විදිහටම ප්‍රැක්ටිස් කරගෙන යමු. පොඩි වෙලාවකින් ඔයාට පුළුවන් අනිවාර්යෙන්ම අල්ලගන්න. විශ්වාසය තියාගන්න. ඔයාවම විශ්වාස කරන්න. ඔයාට පුළුවන් මේ ටාගට් එක ඇචීව් කරන්න. පියානෝ කෝඩ් පැටර්න්ස් ගැන ලංකාවේ මුලින්ම ලෙසන්ස් මාලාවක් පටන් ගත්තේ Gurumusic. ඉතින් ඔයාට පුළුවන් මේ ලෙසන්ස් උත් ෆලෝ කරන්න. මම ලින්ක්ස් දාන්නම්. අද ලෙසන් එක ලේසියෙන් අල්ලගන්න ඔයාට ස්ප්‍රිට් එකක් මම කියලා දෙන්නේ. වැඩේ අල්ලගන්න පුළුවන් ඔයාට. ෂුවර් එකටම මට හොඳටම විශ්වාසයි. ඔයාවත් විශ්වාස කරන්න. රයිට්. එන්න එකතු වෙමු. ඔයා දන්න ලේසි සින්දුවකින් අපි වැඩේට බහිමු. දන්න දේ තුලින් නොදන්න දේ අල්ලගන්න අපි ලේසි. අමාරු දේවල්ට යනවට වැඩිය ඔයා දන්න ලේසිම සින්දුවක් තමයි අපි හැමෝම දන්නවා. එකට සතුටු සාගරය කියන පුංචි සින්දුව. රයිට්. ස්වරස්ථාපන ගීතේ හරි ලස්සනයි. පොඩි උනාට හරි ලස්සනයි. ඒ ගීතයේ ආශ්‍රයෙන් ඔයාට පැටර්න් එකක් යොදාගෙන වාදනය කරන විදිය අපි පොඩි වෙලාවකින් අල්ලගමු. හරියටම එන්න එකතු වෙන්න. රයිට්. පියානෝ ක්‍රමයට වයමු. ඔයාටත් පුළුවන්. මේක දැන් ඔයාට කන්වර්ට් කරගන්න මෙහෙම. මේක 3 සැරයක් කිව්මගෙත් එක. පියානෝ ක්‍රමයට වයමු මටත් පුළුවන්. අයිත් කියන්න පියානෝ ක්‍රමයට වයමු මටත් පුළුවන්. අයිත් කියන්න පියානෝ ක්‍රමයට වයමු මටත් අනිවාර්යෙන්ම පුළුවන්. රයිට්. එහෙම හිතාගෙන වැඩේට බහිමු. හරි. අපි දන්නවා C කෝඩ් එක, G කෝඩ් එක, F කෝඩ් එක මොකක්ද කියලා. දැන් නැත්තම් මම නැවත ඔයාලට මතක් කරලා දෙන්නම්. ඊට කලින් අපි බලමු කෝඩ්ස් අල්ලන්නේ කොහොමද කියලා. මේ ගැනත් ලස්සන ලෙසන්ස් මම ගොඩක් කරලා තිනවා කෝඩ්ස් හරි ලේසි කියලා. කෙසේ වෙතත් ඔයා කලින් ඉඳන්ම පියානෝ කරලා තිනවා නම් ඔයා අල්ලන්න පුළුවන් මෙහෙම සුළඟිල්ල, මැදගිල්ල, මහපට ගිල්ල විදියට අල්ලන්නත් පුළුවන්. 1 2 3 4 5 කියලා වං අතේ ඇඟිලි කවුන්ට් කරොත් පුතේ 1 2 3 4 5 5 3 1 5 3 1 ඒ විදිහට කෝඩ් එක අල්ලන්න පුළුවන්. රයිට්. ඊට අමතරව ඔයාලට මෙහෙම අල්ලන්නත් පුළුවන්. 4 2 1 මේ විදිහට අල්ලන්නත් පුළුවන්. ඔයාලට අත ලේසි විදිහට හුරු කරගන්න. ඒක ගැටලුවක් නෑ. මොකද ඔය දෙවිදිහටම අපිට අල්ලන්න ඕන වෙනවා. දැන් ඉස්සරහට සවන් කෝඩ්ස් වෙන දිග කරලා කෝඩ්ස් අල්ලනකොට ඔය ක්‍රම දෙකටම හැම ඇඟිල්ලකටම අපිට හුරු කරගන්න වෙනවා. ඒ නිසා ඔයාට දැන් වැඩේ අපිට අල්ලගන්නට ඕනේ. වැඩේට බහින්නනේ ඕනේ. ඒ නිසා ලේසිම විදියට ඔයාට මෙහෙම පහසු නම් මෙහෙම අල්ලන්න, මෙහෙම පහසු නම් මෙහෙම අල්ලන්න. ඒක කිසි ගැටලුවක් නෑ. රයිට්. හොඳයි. C මේජර් කෝඩ් එකේ නෝට්ස් මොනවාද බලමු පුතේ. සා ගා පා. මොකද්ද? සා ගා පා. C E G කියන නෝට්ස් තුන. රයිට්. C මේජර්. මෙහෙම ගන්න. දැන් අපි 3/4 පැටර්න් එකක් තමයි මේ ගීතේ නිර්මාණය කරන්නේ. ඔයාලට ලේසිම ගීතයක් නේ මම අද දෙනවා කිව්වේ නේද? එකට සතුරු සාගරය කියන ගීතේ හරිම ලේසි. රයිට්. මේක මාත්‍රා 3න් 3ට යන්නේ නේ. 1 2 3 1 2 3. එතකොට ඒ 3න් 3ට යන රිද්මයට පුතේ කියනවා අපි 3/4 කියලා. මොකද්ද? 3/4. 3 එහෙම නෙවෙයි හොඳේ. මොකද්ද? 3/4 රිද්ම් එක C මේජර් ස්කේල් එකේ යන්නේ. එතකොට හරි ලේසි. සාරි ගම පද නිසා
ඔය ස්කේල් එක කියන්නේ අපිට ස්වර 4යි ඕන වෙන්නේ වැඩේට. හරි. අපේ දැන් වැදගත්ම කොටස දකුණු අතට වැඩිය මොකද්ද පුතේ? වම් අත. මං කියවනේ මං පොරොන්දු වුණානේ ඔයාලට මේ වෙලාවේදී අනිවාර්යයෙන්ම හදලා දෙනවා කියලා. අනිවාර්යයෙන්ම හදලා දෙනවා. රයිට්? ඔන්න බලන්න. C major chord එක ඔයාලට අල්ලන්න පුළුවන්. සා ගා පා කියන notes තුන එකට අල්ලන්න පුළුවන්. මේ විදිහට අල්ලන්නත් පුළුවන්. කෙසේ වෙතත් ඔයාලට පහසු විදිහට අල්ලනවා. දැන් අපි ඔන්න count කරනවා. chord එකේ note තුන 1 2 3 1 2 3 1 2 3 1 2 3 කියලා count කරනවා. ඔන්න හොඳට බලා ගන්න. තව ටෙක්නික් එකක්. මේක රහසක් මේ බලන්න. first note එක එබිලමයි තියෙන්නේ. කියන්නේ C major chord එක නම් අපි වාදනය කරන්නේ සා ස්වරයේ එබිලා තියෙන්නේ පුතේ. හොඳට බලන්න. මේ සා එබිලා තියෙන්නේ. ඒක ඇතුලෙන් තමයි ගාපා වාදනය කරන්නේ. මේ සා ගාපා 1 2 3 1 2 3 right right මගෙත් එක වාදනය කරමු. C major chord එක ඔන්න සා ගාපා සා ගාපා සා ගාපා සා ගාපා 1 2 3 1 2 3 1 2 3 1 2 3 right very good නියමයි. ඔයා වැඩේ හොඳට කරා. දැන් එනවා ඔන්න G major chord එකට right. G major chord එකේ notes මොනවාද? පා නී රි නේ. පා නී රි. පා නී රි G B D right. ඔන්න ඒකත් අපි අර විදිහට 1 2 3 කියන count එකට chord එකේ note තුන පා නී රි පා නී රි පා නී රි පා නී රි කියලා ඔන්න වාදනය කරන්න යන්න right. ready ඔන්න මගෙත් එක්කම යන්න 1 2 3 1 2 3 පා නී රි පා නී රි පා නී රි පා නී රි right very good හොඳට කළා එක right ඊළඟට එනවා F major chord එකට මාධාසා අදන්නවා ගොඩක් වෙලාවට මේක මාධාසා නේ අපි මෙතනින් අල්ලමු මාධාසා right F A C කියන notes තුන අපි අර විදියටම 1 2 3 කියන count එකට වාදනය කරමු right 1 2 3 1 2 3 1 2 3 1 2 once again 1 2 3 1 2 3 1 2 3 1 2 3 ඔන්න දැන් ඔයාලට වැඩේ තේරුණා කොහොමද මේකේ chord pattern එක වාදනය කරන්න කියලා. දැන් ඔන්න පොඩි exercise එකක් අපි කරමු C G F C right 1 2 3 1 2 3 1 2 3 1 2 3 කියලා මේ chords තුනම වාදනය කරන්න right C G F C නැවත nice right 1 2 3 1 2 3 C G F C නැවත C G F C දැන් ඔයාලට තේරුණා නේද ටික ටික ඔයාලට පුළුවන් මේකට එන්න කියලා. ලොකුවට අමාරුයි කියලා හිතන් හිටපු දෙයක් දැන් ඔයාලට ඔන්න තේරෙන්න ගන්නවා. අඩේ මේක ලේසියිනේ හිතුවට වැඩියනේ. ඔන්න ඔයාලට පුළුවන් මේකන එන්නේ right. දැන් අපි යමු මේකේ අනිත් පැත්තට මේ විදිහට C F G C right C F G C ඔන්න C F G C නැවත C F G C one more time C F right ඔන්න පොඩි එක්සයිස් එකකුත් කළා right දැන් අපිට තියෙන හරි ලේසි මේ ගීතේ notes ටික තියෙනවා උඩින් chords ටික තියෙනවා ඉබේ ඔටෝ කෝඩ් එක වදින විදියට ඔයාට දැන් ඉබේ වාදනය වෙයි අපි එක්සයිස් එකකුත් කරපු නිසා right අපි බලමු පළවෙනි එක සා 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 ri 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 ga ri sa නේ right ඕක දැන් අපි කෝඩ් එකේ note තුන එකට අල්ලුවේ ඒ වෙනුවට ඉස්සෙල්ලා අපි pattern එක ගැහුවා වගේම ඔන්න දැන් මගෙත් එක්කම වාදනය කරමු 1 2 3 1 2 3 sa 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 ri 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 ga ri sa පැහැදිලිද දකුණු අතින් notes ටික ගහනවා සාමාන්‍ය විදියට වම් අතින් 1 2 3 1 2 3 කියන count එකම තමයි යන්නේ මොන කෝඩ් එකට මාරුණත් දැන් මේක හුස්ම වැටෙනවා වගේ අපි ප්‍රැක්ටිස් කරගන්න ඕන right ටික වෙලාවක් ඔයා ප්‍රැක්ටිස් කරනකොට ඔයාට මේක ඉබේම පුළුවන් වෙනවා අර බයිසිකලයක් පදින්න බැලන්ස් එක අහු වෙන වෙලාවක් තියෙන්නේ අන්න ඒ වගේ බැලන්ස් එක අහුණාට පස්සේ ආයෙ වැටෙන්නේ නැහනේ නේද
ඒ හින්දා වැටි තමයි පදින්න ඕන. පොඩ්ඩක්වත් බය වෙන්න එපා වරද්දන්න. වැරදි තමයි හරියන්නේ. ඒ නිසා මේක එක දිගට අල්ලගෙන අපි ගමු. right? දෙවෙනි පේලිය. සා සා රී රී ගා ගා මා නේ සී ජී සී එෆ්. තුන්වෙනි පේලිය. මා මා ගා ගා රී රී සා එෆ් සී ජී සී. last line. සා රී ගා මා පැහැදිලිද? දැන් සම්පූර්ණයෙන්ම මගෙත් එක සැරයක් වාදනය කරමු. right. සා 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 රී රී ගා රී සා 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 රී රී ගා ගා මා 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 ගා ගා රී සා සා රී ගා මා මා ගා රී සා සා රී ගා මා මා ගා රී සා. බලන්න දැන් මොකද කියන්නේ? පුළුවන්ද බැරිද? කමෙන්ට් එක දාගෙන යන්න ඔයාලට. පුළුවන්ද බැරිද? ඔයාලට විශ්වාසයක් ඇති වුණාද නැද්ද? ඔයාගේ කමෙන්ට් එක දාගෙන යන්න අනිවාර්යෙන්ම.